Profix අවුරුදු ඔෆර්ස්. ඔන්න අපි ගෙනල්ලා තියෙනවා අපේ හැම සර්විස් එකටම ඔෆර් එකක්. අපේ ඩිරව් VIP signal service එක දැන් අවුරුදු එකමාරක වගේ ඉඳන් කරගෙන යන්නේ. එතකොට ඒකේ ඇකියුරසි එක ගැන අපි අමුතුවෙන් කියන්න දෙයක් නෑ. හැම මාසෙකම අපි PNL reports දාලා තියෙනවා. ප්‍රූෆ්ස් දාලා තියෙනවා, ෆීඩ්බැක්ස් දාලා තියෙනවා. ඔයාලට ඒවා අපේ ගෲප්ස් වල සෝෂල් මීඩියාස් වල චෙක් කරගන්න පුළුවන්. ගිය මාසේ ගත්තත් අලුත් මාසේ සිග්නල් 30ක් තියලා එකයි ලොස් වෙලා තිබ්බේ. ඒ වගේ ඇකියුරසි එකක් තියෙනවා ඩිරව් VIP signal service එකේ. ඒකේ මේ වෙනකන් තිබ්බ ප්‍රයිස් එක තමයි රුපියල් 8000යි ලයිෆ් ටයිම්. ඊට පස්සේ තියෙනවා අපේ ඩිරව් වර්ක්ෂොප් එක. ඒකෙදි අපි ඩිරව් ගැන කවුරුත් කියන්නේ නැති ගොඩක් අයගෙන් එළියට එන්නේ නැති දේවල් සේරම වගේ අපි ඕපන් කතා කරනවා කියනවා. දැන් කෙටියෙන්ම කියනවා නම් අපේ වර්ක්ෂොප් එක ඩිරව් වර්ක්ෂොප් එක කරපු අයට ආයෙ ඩිරව් ගන්න කොහෙවත් යන්න ඕනේ නෑ. හරි. ඒකෙත් වර්ක්ෂොප් එක කරපු අය කියපු දේවල් ෆීඩ්බැක් ප්‍රූෆ් ඕන තරම් අපි අපේ සෝෂල් මීඩියා වල දාලා දෙනවා. ඒකෙත් ප්‍රයිස් එක වෙන්නේ රුපියල් 8000යි. මේ වෙනවා. ඊට පස්සේ අපි තියෙනවා ක්‍රිප්ටෝ ප්‍රීමියම් කියලා ස්පොට් සිග්නල්ස් චැනල් එකක් ටෙලිග්‍රෑම් එකේ. අපි ඒකේ තියෙන ස්පොට් සිග්නල්ස් විතරයි. ඒතකොට ඒකෙත් ප්‍රූෆ්ස් ඕන තරම් දාලා තියෙනවා. ඒ කියන්නේ වර්ක්ෂොප් එක ප්‍රූෆ් එක තමයි මාසෙකින් අපි දීපු ප්‍රොජෙක්ට් එක තුන් ගුණයකින් ග්‍රෝ වෙලා තිබෙන්නේ. ඒ වගේ තමයි ඊට පස්සේ තියෙනවා අපේ ක්‍රිප්ටෝ ඉන්වෙස්ටිං වර්ක්ෂොප් එක. ඒ කියන්නේ මේ බුල් රන් එකට අදාළව ප්‍රොජෙක්ට් එක රිසර්ච් කරලා ඉන්වෙස්ට් කරලා, කියන්නේ ස්පොට් එක තමයි ඒකේ කතා කරන්නේ මේ ෆියුචර් එක. ක්‍රිප්ටෝ වලින් අර වගේ කැපිටල් එක ග්‍රෝ කරගන්න විදිහේ වර්ක්ෂොප් එක කතා කරනවා. ඒකත් කරපු කට්ටියගේ ෆීඩ්බැක්ස් අපි දාලා තියෙනවා. එතකොට ඔය සර්විස් හතරෙම ඒ කියන්නේ එකක ප්‍රයිස් එක වෙන්නේ රුපියල් 8000යි. හැම එකකම ඔය හතර ගත්තාම. එතකොට මෙන්න මේ 8000 තියෙන ප්‍රයිස් එක අපි මේ ඕනම සර්විස් එකක් ඔයාලට අද ඉඳන් අප්‍රේල් 20 වෙනකන් රුපියල් 6800ක ඔෆර් ප්‍රයිස් එකට බයි කරන්න පුළුවන්. ඊට පස්සේ තියෙනවා අපේ ඉන්වෙස්ට්මන්ට් ප්ලෑන් එක අපි ගෙනාවා මේ අවුරුදු මාසේ. එතකොට ඒකටත් ඉන්වෙස්ට්මන්ට් කරන්න පුළුවන් අන්තිම දවස වෙන්නේ අප්‍රේල් 20. ඒකටත් තව දවස් 6ක් වගේ තමයි තියෙන්නේ. ඉතින් අපි දාලා තිබු වීඩියෝ එකත් එකක් බලන්න. ප්‍රොෆිට් ෂෙයාර් එක වෙන්නේ 160 40 විදිහට. ඒ කියන්නේ ඔයා ඉන්වෙස්ට් කරන ගානට අදාළ මේ ටයිම් පීරියඩ් එක ඉවර වෙද්දී 160ක් ඔයාලට හම්බ වෙන ප්‍රොෆිට් එකෙන් 140ක් අපි ගන්නවා. මේකෙදි ඉන්වෙස්ට්මන්ට් කරන්න පුළුවන් අවම කාල සීමාව මිනිමම් ටයිම් පීරියඩ් එක වෙන්නේ මාස 4යි. ඊට අඩුවෙන් කරන්න බෑ. ඊට පස්සේ මේකේ මිනිමම් ඉන්වෙස්ට්මන්ට් එක අපේ තිබ්බ ඩොලර් 80 ඒක අපි දැන් මේ අවුරුදු ඔෆර් එකත් එක්ක ඒකත් පොඩ්ඩක් අඩු කරන්න කියලා කට්ටිය රික්වෙස්ට් කරපු නිසා ඩොලර් 60ට ගෙනල්ලා තියෙනවා. දැන් ඩොලර් 60 ඉඳන් ඉන්වෙස්ට්මන්ට් කරන්න පුළුවන්. එහෙනම් මේ පාර ජයටම අවුරුදු සමරන්න බයෝ එකේ තියෙන ලින්ක් එකෙන් Telegram channel එකට ජොයින් වෙලා අප්‍රේල් 20ට කලින් මේ නම්බර් එකට WhatsApp message එකක් දාන්න.